සුබම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ලංකාවේ ලොකුම ඔන්ලයින් වාහන සේල් එක වන SL Vehicle Sale channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාටම. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම අරගෙන එන්නේ අතේ ඇති මුදලට ගන්න පුළුවන් සුපිරිම තත්ත්වයේ තියෙන කාර් එකක් ගැන තොරතුරු. වීඩියෝ එක මුලින් ඉඳන් ස්කිප් නොකර බලන්න. මොකද වීඩියෝ එකේ ඔයාලට වැදගත් වෙයි කියලා හිතන කරුණු ගොඩක් කතා කරන නිසා. වීඩියෝ එකට යන කලින් ඔයාලා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් මාක් එකත් ක්ලික් කරලා තියාගන්න කියලා අපි ආදරෙන් පුංචි මතක් කිරීමකුත් කරනවා. ඉතින් අද අපි ඔයාලව දැනුවත් කරන්න යන මේ කාර් රථය Toyota Prius car රථයක්. මේකේ බ්‍රෑන්ඩ් එක Toyota. මේකේ මොඩල් එක Prius. මේ කාර් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ 2013 අවුරුද්දේ. රෙජිස්ටර් කරලා තියෙන්නේ 2015 අවුරුද්දේ. නිෂ්පාදිත රට ජපානය. මේ Toyota Prius car රථයේ ෆොටෝස් දිහා බැලූ බැලමටම පේනවා මේක සුපිරිම තත්ත්වයේ තියෙන කාර් එකක් කියලා. අනික SL Vehicle Sale අපි YouTube channel එකෙන් හැමදාම ඔයාලට අරගෙන එන්නේ අතේ ඇති මුදලට ගන්න පුළුවන් ගෙවන ගානට වඩා වටින සුපිරිම වාහන විතරයි. වීඩියෝ එකට යන කලින් ඔයාලා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් මාක් එකත් ක්ලික් කරලා තියාගන්න කියලා ඔයාලට අපි ආදරෙන් පුංචි මතක් කිරීමකුත් කරනවා. ඉතින් අද අපි ඔයාලව දැනුවත් කරන්න යන මේ කාර් රථය Toyota Prius car රථයක්. මේකේ බ්‍රෑන්ඩ් එක Toyota. මේකේ මොඩල් එක Prius. Car එක නිෂ්පාදනය කරලා තියෙන්නේ 2013 අවුරුද්දේ. රෙජිස්ටර් කරලා තියෙන්නේ 2015 අවුරුද්දේ. නිෂ්පාදන රට ජපානය. මේ Toyota Prius car රථයේ ෆොටෝස් දිහා බැලු බැලමටම පේනවා මේක සුපිරිම තත්ත්වයේ තියෙන කාර් එකක් කියලා. අනික SL Vehicle Sale අපි YouTube channel එකෙන් හැමදාම ඔයාලට අරගෙන එන්නේ අතේ ඇති මුදලට ගන්න පුළුවන් ගෙවන ගානට වඩා වටින සුපිරිම වාහන විතරයි. ඉතින් මේ Toyota Prius car එකත් ඒ වගේ එකක්. Auto AC, climate control, 8 airbags, ABS brake system, power steering, power window, power shutter, intelligent key, multifunctional steering wheel, parking sensors, bumper fog light and daylight, smart remote key, push start, Android setup, reverse camera වගේ අලුත්ම කාර් වල තියෙන බොහොමයක් පහසුකම් වලින් මේ කාර් රථය සමන්විත වෙනවා. වාහනේ බොඩි එක, පේන්ට් එක වගේම වාහනේ ඉන්ටීරියර් එකත් 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා කියලත් අයිතිකරු අපිට සඳහන් කරා. මේකේ ෆියුල් ටයිප් එක පෙට්‍රල්. ඒ වගේම මේක හයිබ්‍රිඩ් බැටරි එකක් තියෙන කාර් එකක්. ඒ වගේම හයිබ්‍රිඩ් බැටරි එක අලුතින් දැම්මා කියලත් අවුරුදු 3ක වගකීමක් තියෙනවා කියලත් අයිතිකරු අපිට සඳහන් කරා. කාර් එක තෙල් වැඩ කරන අතින් ඉතාම හොඳ තැනක තියෙනවා. සාමාන්‍යයෙන් මේ කාර් එක ලීටරයට කිලෝමීටර් 20ත් 26ක් වගේ දුරක් වැඩ කරනවා. එන්ජින් එක 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා වගේම කාර් එකේ එන්ජින් එක 1800 cc එන්ජිමකින් තමයි සමන්විත වෙන්නේ. මේ කාර් එක ඔටෝ ගියර් සිස්ටම් එකක් සහිත කාර් රථයක්. ඒ වගේම කාර් එකට අලුතින් ටයර් හැදුවා කියලත් අයිතිකරු අපිට සඳහන් කරා. දැනට මේ Toyota Prius car එක තියෙන්නේ දෙවන අයිතිකරු ළඟ. තව අපට අයිතිකරු කිව්වා මේ කාර් රථයට ඔරිජිනල් පොත වගේම පැහැදිලි ලියකියවිලිත් තියෙනවා කියලා. ඉතින් ඔබට සර්විස් වාර්තා බලපත්‍ර හා ලියකියවිලි සියල්ල පරීක්ෂා කර බලන්නත් පුළුවන්. දැනට මේ Toyota Prius car එක කිලෝමීටර් 120,000ක දුරක් ධාවනය කරලා තියෙනවා. වාහනේ තියෙන්නේ කිරිබත්ගොඩ මාකොළ ප්‍රදේශයේ. ඒ වගේම අවශ්‍ය නම් ලීසින් පහසුකම් වුණත් සපයා දෙන්න පුළුවන් කියලා තමයි අයිතිකරු අපිට සඳහන් කළේ. වාහනේ මිල විදියට රුපියල් එක් කෝටි හැත්ත ලක්ෂයක මුදලක් අයිතිකරු බලාපොරොත්තු වෙනවා. ගාන වෙනසක් කරලා දෙන්න පුළුවන් කියලා තමයි අයිතිකරු නම් කිව්වේ. ඉතින් අයිතිකරුට කෝල් කරලා බලන්න. අයිතිකරුගේ දුරකථන අංකය තමයි බිංදුවයි හතයි හතයි හත්සිය තිස්හයයි අසූ දෙකයි විසිතුන. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අනිත් අයටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරලා අපිට පොඩි සපෝට් එකක් දෙන්න. ඒ වගේම මේ වගේ තවත් වාහන ගැන විස්තර චැනල් එකේ දාලා තියෙනවා. මේ වාහනේ සෙට් වෙන්නේ නැත්නම් චැනල් එකේ තියෙන අනිත් වීඩියෝස් බලන්න කියලා ආරාධනා කරනවා. හොඳයි, එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔබට සුබ දවසක්..